වාසනාවන්ත දවසක් වේවා ඔබ සැමට. අද 2024 මැයි මාසේ 27 වෙනි අඟහරුවාදා දවස. අඟහරුවාදා දවසේ සසිරි ලොතරැයි ප්‍රතිඵලය. වාසනාවන්ත සසිරි අද වාරය 482. සසිරි වලින් සුපිරි ජයමල්ලෙන් බිහි කරන්නේ දෙලක්ෂපතියෝ. දෙලක්ෂපතියෙක් වීමට නම් සසිරි ලොතරැයි ලබා දෙන අංක 3 සසිරි තෝරා දෙන අංක 3 සමග ගලපා ගත යුතුයි. සසිරි ලොතරැයි එක අංකයට රුපියල් 40ක තෑගි තියෙනවා. ඒ වගේම අංක 2කට රුපියල් 400 තෑගි දෙනවා. සසිරි ලොතරැයි සෙකන්ඩ් චාන්ස් තියෙනවා. එතනින් රුපියල් 100 තෑගි දිනා ගන්නත් පුළුවන්. අවසානයේදී දිනුම් මදින් ලැබූ සසිරි ලොතරැයි දෙලක්ෂපතියෝ 6 දෙනෙක් බිහි වුණා. අද දින බිහි වෙන දෙලක්ෂපතියන් ගණන දැන් ඔබට තිරේ දිස් වෙනවා. එසේනම් සමු ගන්න ඔබ සැමට වාසනාවන්ත දවසක් වේවා. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි අපිට ගොඩක් වටින බවත් මතක් කරනවා. ඊළඟ සිකුරාදා දිනේ සසිරි ලොතරැයි ප්‍රතිඵල තුලින් හමු වෙන පොරොන්දුව මත අද දිනේ සමු ගන්නවා.